දීපන් තමන්ගේ දරුවට බොහොම සාර්ථකව මව්කිරි ලබා දීම සඳහා සූදානම් වෙන හැම අම්මා කෙනෙක්ටම ඉතාම වැදගත් කරුණක් තමයි තමන්ගේ දරුවට මව්කිරි ලබා දීමෙන් පස්සේ එයාව ගුඩුස් යවන්නේ කොහොමද කියන එක ගැන දැනගන්න එක. ඉතින් ගුඩුස් යවන්නේ කොහොමද කියන එක දැනගැනීමේදී අපි ඉතා වැදගත් වෙනවා ගුඩුස් යවනවා කියන්නේ මොකක්ද කියන එක ගැන දැනගන්න එක. අපි දරුවාට සාර්ථකව මව්කිරි ලබා දීමේදී යාට සහජයෙන් ලැබෙන හැකියාවන් උපයෝගී කරගන්නවා. ඒ කියන්නේ මේ ආකාරයෙන් අපි යාගේ මුහුණේ මවගේ පියයුර එහෙම නැත්නම් තන පුඩුව ගෑවුනාට පස්සේ එයා යාගේ කට මේ පැත්තට මෙහෙම හරවනවා. මේකට අපි කියන රූටින් රිෆ්ලෙක්ස් එක කියලා. ඒ වගේම එයාගේ මුවට දරුවාගේ තන පුඩුව සහ ඇරියෝලාව නිසිලස ඇතුල් කරාට පස්සේ දරුවා ඒක උරා බොනවා. මේකට අපි කියනවා සකින් රිෆ්ලෙක්ස්. එහෙම නැත්නම් උරා බීමේ ප්‍රතික්‍රිය කියලා. ඒ වගේම මුවට ගත්ත මව් කිරි ටික එයා ගිල ගන්නවා. ඒක එයාට සහජයෙන් ලැබෙන හැකියාවක්. මේකට අපි කියනවා ගිලීමේ ප්‍රතික්‍රිය. එහෙම නැත්නම් ස්වෙලින් රිෆ්ලෙක්ස් කියලා. ඉතින් මෙන්න මේ වගේ එයාට ලැබුණු සහජයෙන් ලැබුණු හැකියාවන් ප්‍රයෝජනට අරගෙන අපි මෙයාට මව් කිරි දීමේ ක්‍රියාවලිය සාර්ථක කරගන්න දැනුවත් වෙන්න ඕනේ. ඉතින් මේ විදිහට මෙයා කටට ගත්ත මව් කිරි ටික එයා ගිලින්න ඕනේ. ගිලින මව් කිරි උගුරෙන් පහළට ගිහිල්ලා අපි දන්නවා මෙතන පුංචි බටයක් වගේ වීහයක් තියෙන මේකට අපි කියනවා අන්න ශ්‍රෝත්‍රය කියලා. ඉන් පස්සේ ආමාශය කියන පුංචි මල්ලක් වැනි වීහයක් තියෙන මේකට මේ මව් කිරි ටික ගමන් කරන්න ඕනේ. ඉතින් මේ බටේ ඉඳලා මේ මල්ලට වැටෙන තැන පුංචි ගේට්ටුවක් තියෙනවා. ඉතින් මෙන්න මේක ඇරලා මේ නාලයේ තියෙන කිරි ටික මෙන්න මේ ආමාශයට යෑම සඳහා උදව් කිරීම තමයි අපි ගුඩුස් යැවීම මගින් සිදු කරන්නේ. ඉතින් සමහර වෙලාවල දරුවා උරණ කිරි ටික මේ ගල නාලය දිගේ පිහිටලා තියෙනවා. දරුවාට තේරෙන්නේ නැහැනේ එයාගේ ආමාශය පුරුන්නේ නැහැ කියලා. ඉතින් එයා මව් කිරි බීම නවත්තනවා. අම්මත් හිතනවා දරුවා උරා බිව්වා. හරි දැන් එයාගේ බඩ පිරලා ඉවරයි. මේ නිසා මම මේ දරුවාට නැවත මව් කිරි ලබා දෙන්න ඕනේ නැහැ කියලා. නමුත් ඇත්තටම එයාගේ ඒ ගල නාලේ නැත්නම් අන්න ස්රෝතයේ තියෙන කිරි ටික ආමාශයට ගියොත් විතරයි මේ දරුවට නැවත අවශ්‍යතාවයක් ඇති වෙන්නේ තව කිරි ටිකක් උරා බොන්න ඕනි බවට. මේ නිසා උරා බිව්මා කිරි ටික නියමිත ලෙස ආමාශයට යැවීමටත් ආමාශයේ එකතු වෙලා තියෙන වාතය ටික පිට කිරීමටත් ගුඩුස් යැවීම කියන්නේ ඉතාමත් වැදගත් වෙනවා. ඉතින් මේ සඳහා අම්මලා විවිධ ක්‍රම භාවිතා කරනවා තමන්ගේ දරුවාට ගුඩුස් යැවීම සඳහා. ඉතින් තමන්ගේ දරුවා හොඳට හසුරුවා ගැනීම මේ සඳහා ඉතා වැදගත්. ඉතින් දරුවා හොඳට හසුරුවා ගන්න පුළුවන් වුණාම කෙනෙක්ට පහසුවෙන්ම තමන්ගේ දරුවාට හොඳින් ගුඩුස් යවා ගන්න පුළුවන්. බොහෝමයක් අම්මලා භාවිතා කරන ක්‍රමය තමයි දරුවා මේ ආකාරයෙන් තමන්ගේ උරහිසට තියලා මේ ආකාරයෙන් දරුවාගේ උදරය මවගේ මෙම ස්ථානයට තද වෙන ආකාරයෙන් තියලා දරුවාගේ මුහුණ පිටතට හරවාගෙන ගුඩුස් යවන එක. මෙතනදී දරුවාගේ මුහුණ පිට හරවා ගැනීම ඉතාමත් වැදගත් වෙනවා. ඒකට හේතුව තමයි මවට නොදැනීම දරුවාගේ මුහුණ සහ නහසය සහ මුවේ මේ ආකාරයෙන් මවගේ ශරීරයට තද වීමෙන් දරුවාට අනතුරක් සිදු විය හැකි වීම. ඒ වගේම තමයි අපිට භාවිතා කරන්න පුළුවන් තවත් ඉරියව්වක් තමයි දරුවා මේ ආකාරයෙන් දරුවාගේ කොන්ද කෙලින් තියාගෙන මවගේ පියයුරට මේ ආකාරයෙන් දරුවාව සම්බන්ධ කරගනිමින් දරුවාගේ මුහුණ මේ ආකාරයෙන් මවගේ දෙසට හරවා ගැනීම. මෙහිදී මවගේ පියයුරට දරුවාගේ උදරය මේ ආකාරයෙන් සම්බන්ධ වීම ඉතාම වැදගත්. ඒ වගේම දරුවාගේ හිසට අපි ආධාර කරන්න ඕනේ, දරුවාගේ කොන්දට අපි ආධාර කරන්න ඕනේ මේ ආකාරයෙන්. ඒ වගේම අනිත් අතින් පුළුවන් දරුවාව මේ ආකාරයෙන් අත උඩ වාඩි කරගන්න කකුල් දෙක මේ ආකාරයෙන් නමලා. අම්මන්ට පුළුවන් ටික වෙලාවක් තමන්ගේ දරුවට ගුඩුස් යවන වෙලාව වෙනකන් ගුඩුස් යනවා දැනෙනකන් ඉන්න. ගුඩුස් යවනවා එක්ක අම්මගේ අතට ගුලියක් වැනිව ඉහළට යනවා දැනෙනවා. එහෙම නැත්නම් ආකාරයෙන් සද්දයක් සහිතව මේ ගුඩුස් යන ක්‍රියාවලිය අම්මට හඳුනා ගන්න පුළුවන්. ඒ වගේම භාවිතා කළ හැකි තවත් ක්‍රමයක් තමයි අම්මට හොඳට දරුවා හසුරවා ගන්න පුළුවන් වුණාට පස්සේ දරුවා මේ ආකාරයෙන් ඉදිරි පසට හරවලා වඩා ගන්න එක. මෙතනදී අම්මගේ එක අතක් උඩ දරුවව වාඩි කරගන්න පුළුවන් මේ ආකාරයෙන්. ඊපස්සේ අම්මගේ අනිත් අතෙන් දරුවගේ නිකටට ආධාර කරනවා, දරුවගේ ශරීරයට ආධාර කරනවා. ඒ වගේම සිහින් නැගිලෙන්න පුළුවන් දරුවාගේ උදරයට පුංචි තෙරපුමක් ලබා දෙන්න. මේ ආකාරයෙන් දරුවෝ හොඳින් අල්ලගෙන හිටපුවාම මව හොඳින් පුටුවේ වාඩි වෙලා සුවපහසුව ඉන්න අතරේ මේ ආකාරයෙන් දරුවව හොඳින් අල්ලාගෙන සිටීමෙන් දරුවාගේ ගුඩුස් යැවීමේ ක්‍රියාවලිය මවට ඉක්මනින්ම වෙනස්කම් වලට ඉක්මනින් හඳුනා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ආකාරයෙන්
තමන්ට වඩා සුදුසුම ක්‍රමයකින් තමන්ගේ දරුවාට ගුඩුස් යවා ගැනීම ඉතාමත් වැදගත් වෙනවා. මේ නිසා නිවැරදිව ගුඩුස් යවා ගැනීම ක්‍රියාවලිය මව් කෙනෙක්ට තමන්ගේ දරුවාගේ මව් කිරි දීමේ ක්‍රියාවලිය සාර්ථක කරගන්න ඉතාම වැදගත්. ඉතින් මේ ආකාරයෙන් හරියට ගුඩුස් ගියේ නැති දරුවෙක් අම්මා ඇඳේ නිදි කරවලා තිබ්බොත් එයාගේ අපි දන්නවා දැන් නාලය දිගේ තමයි මේ කිරි ටික තියෙන්නේ කියලා. ඉතින් එයාට කිරි වමනේ යන්න පුළුවන්. කිරි වමනේ ගියොත් ඒ මගින් එයාගේ ජීවිතේට උනත් අනතුරක් වෙන්න පුළුවන්. ඉතින් මේක වළක්වා ගැනීම සඳහා තමයි මව් කිරි ලබා දීමෙන් පස්සේ දරුවාට ගුඩුස් යැවීම ඉතාමත් වැදගත් කියලා අපි කියන්නේ. ඉතින් දරුවාට සාර්ථකව මව් කිරි ලබා දීම වගේම දරුවාට නිවැරදි ගුඩුස් යැවීමත් ඉතා වැදගත් වෙනවා. ඉතින් මව් කිරි ලබා දීමේ ක්‍රියාවලියේදී වැදගත් වෙන තවත් කරුණු බොහෝමයක් තියෙනවා. ඉතින් අම්මලාටම වැදගත් වෙන තවත් කරුණු ටික අපි ආයෙත්